අයිබෝන් අදත් සුපුරුදු පරිදි යාළුවෝ හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා මගේ Sakura Institute YouTube channel එකට. අද මම කියලා දෙන්න යන්නේ Premiere Pro වලින් text එකක් දාගෙන කොහොමද ඒ text animate කරන්න කියලා. ඔයා travel video කරන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් tutorial කරන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් විවිධ video කරන අයට මේ text එකක් දාගන්න වෙනවා. ඒ වගේම තමයි text එකක් දාගෙන text එක animate කරගන්න වෙනවා. අපි බලමු මේ Premiere Pro වලින් කොහොමද මේ text එකක් දාගෙන text එක animate කරගන්නේ කියලා. මං හිතුවා මේ වීඩියෝ එක කොටස් දෙකකට කරන්න. ඒකට හේතුව තමයි Premiere Pro වලට අලුතෙන් එන යාළුවන්ට දැනගන්නත් එක්ක මේ වීඩියෝ එකකින් මම කරන්නම් ටෙක්ස්ට් එක ටයිප් කරලා අපිට ඕන විදිහට ඩිසයින් කරගන්න හැටි. ඊට පස්සේ දෙවෙනි වීඩියෝ එකකින් කරන්නයි ටෙක්ස්ට් ඇනිමේට් කරන හැටි. හරි අපි බලමු මේ වීඩියෝ එකකින් ටෙක්ස්ට් එක ටයිප් කරගෙන අපිට ඕන විදිහට ඩිසයින් කරගන්න. හරි වීඩියෝ එක එඩිට් කරලා ඉවරලා ඔයාලට පුළුවන් ටයිටල් එකක් දාන්න. මුලින්ම අපි මෙතන ටෙක්ස්ට් tool එක select කරගමු. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ වගේ preview window එකේ කොහේ හරි මේවා click කරාට පස්සේ cursor කියනවා text එකක් type කරන්න. මෙතනින් ඔයාලට පුළුවන් මෙතන effect control කියලා panel එක open වෙනවා. එතන ඔයාලට පුළුවන් මෙතන font එක තෝරන්න තියෙනවා. මෙතන මම ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ සිංහල font නම් FM අර්ජුන් එහෙම නැත්නම් FM දෙරණ. ඊට අමතරව තව ෆොන්ට් තියෙනවා DL අරලිය DL කුසුමි තව තියෙනවා මේ ෆොන්ට් ඉන්ස්ටෝල් කරලා තියෙන්න ඕනේ කම්පියුටරේට ඔය කම්පියුටරේට මේ FM අර්ජුන් FM දෙරණ මේ වගේ සිංගල් ෆොන්ට් තියෙනවා. සිංගල් ෆොන්ට් මේ වගේ වාර පුළුවන් ඉන්ස්ටෝල් කරගන්න කම්පියුටරේට. ඊට පස්සේ අපිට පුළුවන් ඕන ෆොන්ට් එකක් මෙතන තෝරන්න. FM අර්ජුන් දෙමු. ඊට පස්සේ මෙතන තව තියෙනවා අගේ වෙනස් කරන්න, කලර් එක වෙනස් කරන්නයි බලමු මුලින්ම ටයිප් කරලා. මේ විදිහට ටයිප් කළා. මෙතනින් අපිට පුළුවන් කලර් එක තෝරන්න පුළුවන්. මෙතන සයිස් එක වැඩි කරන්නත් පුළුවන්. බලන්න FM අර්ජුන් මෙතන සයිස් එක වැඩි කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන කලර් එක දෙන්න පුළුවන් අපිට. ෆිල් කලර් එක අපිට දෙන්න පුළුවන්. කැමති කලර් එකක් දෙන්න පුළුවන් ඔයාලට. ඔය වගේ මෙතන ස්ට්‍රෝක් එකක් දාන්න පුළුවන්. අකුරු වලට මේ වගේ ස්ට්‍රෝක් එක අපි දාමු එකත් කලර් එක වෙනස් කරමු. අපේ ස්ට්‍රෝක් එකේ සයිස් එක මෙතනින් වැඩි කරන්න පුළුවන්. ඔයාලට පේනවා මේ විදිහට අගේ වැඩි කරාට පස්සේ ඒකේ ස්ට්‍රෝක් එක සයිස් එක වැඩි වෙනවා. හරි දැන් ඔයාලට පේන ලස්සන මේ වගේ ටෙක්ස්ට් එක ඇවිත් තියෙනවා. අපි මේ ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා අපිට පුළුවන් ඒක අවශ්‍ය තැනට මේ වගේ පොසිෂන් කියන මේ ඔයාලට පේන පොසිෂන් වෙනස් කරලා අවශ්‍ය තැනට ගෙනියන්න පුළුවන්. මේ වගේ අවශ්‍ය තැනට ගිහින් තියාගන්න පුළුවන්. හරි ඒ වගේ ටෙක්ස්ට් එක හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන තියෙනවා legacy title design කියලා window එක Windows ගිහිල්ලා legacy title design click කරාම මෙතන අපිට එනවා legacy title properties කියලා window එකක්. ඒකෙදි පුළුවන් අපිට අවශ්‍ය title එකක් type කරලා මේ වගේ අපි title මේ වගේ select කරාම එනවා. අපි title නම් කරන්න දෙනවා. මේක title ආයේ කියලා ඇවිත් තියෙනවා. අපි ඒක එහෙම okay කරමු. මෙතන okay කරලා පස්සේ ආයේ මෙතන අපිට type කරගන්න පුළුවන් අපිට අවශ්‍ය text එක. මෙතන අපි type කරනවා. මෙතනත් අපිට font එක select කරගන්න තියෙනවා. කැමති font එක select කරගන්න පුළුවන් මෙතන. මෙතන තව සිංහලෙන්ම type කරලා බලමු අපි. පාවිච්චි කර font එකකින්ම type කරමු. ඔගේ FM අර්ජුන්. මෙතන කලර් එකත් අපිට දාගන්න පුළුවන්. අවශ්‍ය කලර් එක දාගන්න පුළුවන්. මේකෙන්
ටයිප් කරලා බලමු මුලින්. ඒකෙත් සයිස් එක වැඩි කරගන්න පුළුවන් මෙතන. 100 තියෙන එක වැඩි කරලා එතන අගේ වැඩි කරගන්න පුළුවන් ඔයාට ඕන විදිහට. එතන මේ වගේ අගේ ඔයාට වැඩි කරගන්න මෙතන ඔයාට මේ ඕන විදිහට අගේ වැඩි කරගන්න පුළුවන්. අගේ වැඩි කරලා ටෙක්ස්ට් එකේ සයිස් එක වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒකෙත් අපිට පුළුවන් ඔය විදිහට අවශ්‍ය ගන්නට ඒක සයිස් එක වැඩි කරගෙන ඒකෙත් අපිට පුළුවන් ස්ටොක් එකක් දෙන්න. මෙතන ඉනර් ස්ටොක් එහෙම නැත්නම් අවුටර් ස්ටොක් ඒ දෙකෙන් එකක් දෙන්න පුළුවන්. වගේ දීලා එක එක බලමු ඩිසයින් කරලා එක එක කොයි වගේද කියලා. එතන කලර් එක දෙන්න පුළුවන්. ඒකෙත් කලර් එක අපි දීලා ස්ටොක් කලර් එක වගේ ස්ටොක් කලර් එක දෙන්න පුළුවන්. ඒකේ සයිස් එක වැඩි කර ගන්න පුළුවන්. අපි අවුටර් ස්ටොක් එකක් දීලා බලමු. මෙතන පුළුවන් h depth ඔය වගේ වෙනස් කරලා Tamanට ඕන විදිහට හදා ගන්න පුළුවන්. ඕකේ කරාට පස්සේ ඒක මෙතන වැටෙනවා මේ අපේ ප්‍රොජෙක්ට් ෆයිල් තියෙන වින්ඩෝ එකේ තියෙනවා අපි හදුව ටෙක්ස්ට් එක ටයිටල් එක. ඒ ටයිටල් එක අපි අතලා මේ වගේ ටයිම්ලයින් එකට දා ගන්න පුළුවන්. ටයිම්ලයින් එකට දාලා අපිට ටයිටල් එක ටෙක්ස්ට් සිලෙක්ට් කරාට පස්සේ අපිට ඒකේ පොසිෂන් වෙනස් කරලා අවශ්‍ය තැනට ගන්න පුළුවන් මේ වගේ. අවශ්‍ය තැනට ගන්න පුළුවන්. අපිට ඒක ඩබල් ක්ලික් කරලා අපිට ඕනනම් ඒකට අවුට්ලයින් එකක් දාගන්න පුළුවන්. මෙතන තියෙනවා ෂේප් තියෙනවා. එක ෂේප් රෙක්ටැන්ගල් ටූල්ස් තියෙනවා. ෂේප් අපිට අවශ්‍ය ෂේප් ඇඳගන්න ටූල්ස් තියෙනවා. රෙක්ටැන්ගල් ටූල් මේ වගේ තියෙනවා ටූල්ස්. ඉලිප්ස් ටූල් මෙතනින් අපිට සිලෙක්ට් කරලා මේ වගේ ඇඳගන්න පුළුවන්. ඒක අපි ඒකෙත් අපි ස්ටොක් එකක් විදිහට දාගත්තට පස්සේ ඒක ස්ටොක් එකක් විදිහට දාගමු. එගේ h එක ස්ටොක් එක දාගත්තා අපි. ඒකෙත් කලර් එක දෙමු අපි. කහ පාටින්ම කලර් එක දීලා වගේ ස්ටොක් එකක් දාගන්න පුළුවන්. අපිට ඒක ඉස් කරගන්න පුළුවන් අවශ්‍ය ගන්නට. ඔය විදිහට ස්ටොක් එකක් දාගන්න පුළුවන් එකට ටෙක්ස්ට් එකට. මේක ස්කේල් එක අඩු කරලා සයිස් එක අඩු කරගන්නත් පුළුවන් අපිට. වගේ සයිස් එක අඩු කරනවා ස්කේල් එකකින්. සයිස් එක අඩු කරලා පොසිෂන් වලින් ඔය වගේ අවශ්‍ය ගන්නට හදා ගන්න පුළුවන්. අපි බලමු තවත් ටෙක්ස්ට් එකක් ටයිප් කරලා අපි වෙන ෆොන්ට් එකකින් ඔය වගේ මෙතනම අපිට ටෙක්ස්ට් ටූල් එකේ තියෙන හින්දා මෙතනම ටයිප් කරලා අපිට ටෙක්ස්ට් එක ටයිප් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් Windows ගිහිල්ලා legacy title design එකකින් නුත් පුළුවන්. ඉතින් අපි බලමු ෆොන්ට් එක වෙනස් කරලා Arial එකකින් ටයිප් කරමු ඉංග්‍රීසි ෆොන්ට් එකකින්. ටයිප් කරපි වගේ ටයිප් කරන එකෙත් අපිට ස්කේල් එක අඩු කරගන්න පුළුවන්. සයිස් එක අඩු කරන්න ස්කේල් වලින් අඩු කරගන්නත් පුළුවන්. මෙතන සයිස් අඩු කරගන්නත් පුළුවන්. මෙතන
සයිස් එක අඩු කරගන්න පුළුවන්. මෙතන අපිට ඒරියල් එකෙත් අපිට සිලෙක්ට් කරගන්න තියෙනවා බෝල්ඩ් දෙමු ඔය වගේ. ඒකත් හදාගන්න පුළුවන්, කලර් එක වෙනස් කරගන්න පුළුවන් අපිට අවශ්‍ය විදියට. පොසිෂන් වෙනස් කරලා අපිට අවශ්‍ය යන ගෙනියන්න පුළුවන් මේකේ. කලර් එකත් වෙනස් කරගන්න පුළුවන්. ස්ටොක් කලර් එකත් වෙනස් කරන ඔය වගේ කලර් එක වෙනස් කරගන්නත් පුළුවන්. අපිට තවත් පුළුවන් මෙතන legacy title design එකේ අපේ window එක open කරගෙන අපිට ඒක පුළුවන් මේ වගේ shape tool එක කරන shape එකක් හඳ ගන්න. කැමති shape එකක් හඳගත්ත හැකි වගේ. shape එකක් හඳගෙන අපිට ඒක පුළුවන් shape එක උඩ අකුරු type කරන්න. මගේ type tool එක අරගෙන ඒකත් කලර් එක හදාගමු. ඔගේ අකුරු අපි type කරගෙන ඒකත් අපි font එක set කරගමු. font එක අපි දෙමු bold size එක. position වලින් අපි හදාගමු position එක ගන්නට වෙනස් කරලා shape එකේ මැදට එන්න. size එකත් අපි වැඩි කරගමු. ඔය ගන්නට වගේ. අවශ්‍ය විදිහට අපි ඩිසයින් කරගන්න ඕනේ. කලර් එක දෙනවා අපි කලර් එක භාගයක් දෙන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ selection tool එකකින් අපි මේකේ shape එකෙත් අඩු කරගමු ගන්න shape එකත් අකුරු ටිකේ ගන්නට. වගේ ඔක්කොම වගේ ඩිසයින් කරගෙන අපි ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ අපි ඒකත් හැදෙනවා. මෙතන ටයිටල් 8 කියලා ඇවිත් තියෙනවා. අපි ඒක කරන්න තියෙන්නේ ඒක ඇදලා අපිට ටයිම්ලයින් එකට දාගන්න තියෙන අපිට අවශ්‍ය තැනට. ඒකෙත් අපිට සිලෙක්ට් කරලා ඒකෙත් පුළුවන් ස්කේල් එකකින් අපි තව ටිකක් අපි සයිස් එක අඩු කරගමු. ඊට පස්සේ පොසිෂන් වලින් අපිට අවශ්‍ය තැනට මේක පොසිෂන් කරගමු. මේ විදිහට. ඔහම shape එකක් උඩ අපිට පුළුවන් ඒ අකුරු type කරලා අපිට අවශ්‍ය විදිහට හදාගන්න. හරි ඔය වගේ තමයි text එක type කරගන්න තියෙන්නේ. අපි බලමු ඊගා වීඩියෝ එකකින් බලමු අපි මේ text animate කරගන්නේ කොහොමද කියලා. හරි එහෙනම් යාළුවනේ අපි හම්බෙමු ඊගා වීඩියෝ එකකින්. ගිහින් එන්නම් ඔයාට සුබම සුබ දවසක්.